සත්‍ය යට ගැසීමේ ක්‍රියාදාමයක්. විදේශීය රටවල් පවා එවැගේම සුද්ධෝත්තම පාප් වහන්සේ පවා නොමග යවන්නට බොරු කියලා අපෙන් අපි බලාපොරොත්තු වන යුක්තිය අපට දෙන්නේ නැතිව ආණ්ඩුවට වාසිදායක විදිහට හැමදේම කරමින් සත්‍ය යට ගහන්නට මේ රජය ගෙනියන ව්‍යාපාරයේ තවත් එක තුරුම්පුවක් තමයි ඔය ගහන්නට ලෑස්ති වෙන්නේ. ඒක පිටිපස්සේ ඉන්නේ මේ රජය. අගමැතිතුමාත් විදේශ ඇමතිතුමාත් දැන් ඒකට සහභාගී වෙනවා කියලා පත්තරේ දාලා තියෙනවා. අපි ජනතාව වෙනුවෙන් පෙනී සිටිමින් ඉතාමත්ම සාධාරණ ඉල්ලීමක් තමයි ඔවුන් වෙත රජය වෙත යොමු කළේ. අවුරුදු 2මාරක් මේ රටේ අහිංසක මහජනතාව ඉතා ඉවසීමෙන් මේ ප්‍රහාරය පිළිබඳව සත්‍ය එළිදරව් වෙයි කියා බලා සිටියා. ජාත්‍යන්තරයට අපිට අපිව තල්ලු වෙනවා. අනිවාර්යයෙන්ම ජාත්‍යන්තරයට මේගොල්ලෝ යන්න තීරණය කරන නිසා අපේ තත්ත්වය මොකක්ද කියලා ජාත්‍යන්තරයට දැනුම් දෙන්නට. ඒ නිසා මේ පිළිබඳව අපිට දැනගන්න ලැබුණ නිසා අපි දැනටමත් ජාත්‍යන්තරයට දැනුම් දීලායි තියෙන්නේ මේ සම්බන්ධව අපේ මතය. මේ රජය පරීක්ෂණ යටගහන උත්සාහයක් විනා වින්දිතයන්ට යුක්තිය ඉටු කිරීමට ක්‍රියාත්මක වීමක් අපිට පෙනෙන්නට නැති බව අපි ජාත්‍යන්තරයට දැනුම් දෙන්නට කටයුතු කළා. ඒ නිසා මේ අවස්ථාවේදී මා ප්‍රකාශ කළ යුතුයි අපි මේ ලාබාල ප්‍රයත්නය හෙලා දකින. මේ විදේශීය ජනතාව නොමග යවමින් බොරු කියමින් නොමග යවන්නට. අපි මේ ඇයට පැහැදිලිවම කියා හිටියා ජනාධිපතිතුමාට ජූලි මාසේ 13 වෙනිදා 12 වෙනිදා දිනේ දරන ලිපියක් අපි යවුවා සේරම කාරණා විස්තර කරලා. මේ සම්බන්ධව අපක්ෂපාතී පරීක්ෂණයක් සිදු කළ යුතුයි කියන එක දන්වලා. නමුත් ඒකට අපිට ලැබුණේ බොහොම බාල පිළිතුරක්. ප්‍රශ්නය මගහැරලා යන පිළිතුරක් අපිට ලැබුණේ. මේ ප්‍රශ්නයෙන් මගහැරලා ගිහිල්ලා ජාත්‍යන්තරයත් රවට්ටන්න අපිට ඉඩ දෙන්න බෑ. ඒ නිසා රජය ජාත්‍යන්තරයට යනවා නම් අපිත් ජාත්‍යන්තරයට යනවා. ජාත්‍යන්තරයට යන්නේ රජය එම ඉදිරිපත් කරන්න සිද්ධ වෙනවා අනිවාර්යයෙන්. ඒ නිසා විදේශ ඇමතිතුමා සහ ඒ කණ්ඩායම ඒ ගත්තු තීරණය අපි සම්පූර්ණයෙන්ම හෙලා දකිනවා. මේ අවස්ථාවේදී මම අපේ ගරු ගාමිණී ප්‍රනාන්දු පියතුමාට ආරාධනය කරනවා ඉතිරි හරිය මේ මාධ්‍ය සාකච්ඡාවේ දැනුම් දෙන්න කියලා. අවංක උත්සාහයක යෙදෙනවා කියලා. ඉතින් ඒ නිසා මේ අපි ජාත්‍යන්තරයට යාම කාණුනිපාණන් කිව්වා වගේ රජය ජාත්‍යන්තරයට ගිහිල්ලා මේක වසා දමන්න මේ ප්‍රෝඩාකාරී බොරු කියලා මේ සත්‍ය වසා දමන්න තවත් පියවරක් අරගන්නවා නම් එතකොට අපිට වෙන විකල්පයක් නැහැ ජාත්‍යන්තරයට යම හැරෙන්නට. ඉතින් ඒ නිසා මේක ජාත්‍යන්තරයට යාම අපේ වමනාවෙන් සහ අපේ කැමැත්තෙන් මහා කැමැත්තකින් දඩිබිඩි ගාලා කරපු දෙයක් නෙවෙයි. එහෙම කරන්න ඕනකම තිබුණා නම් මීට ඉස්සෙල්ලා කරන්න තිබුණා. මේ රටේ මේක උත්සාහ කරන්නේ නැතුව. නමුත් මේකට අපි ජාත්‍යන්තරයට යාමේ වගකීම අරගන්නට ඕනේ රජයමයි. රජය හරියට මේ ක්‍රියාවලිය අවංකව සත්‍යවාදීව විනිවිද භාවයකින් ඉෂ්ට කළා නම් එහෙමනම් මේක ජාත්‍යන්තරයට යන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මේ අපේ රටේ නීති පද්ධතිය තුළ ඒ වගේම අපේ රටේ අධිකරණ පද්ධතිය තුළ මේක දේශපාලන බලපෑම් වලින් තොරව කරගන්න පුළුවන් වුණා නම්
ඒක එතකොට අපිට ජාත්‍යන්තරය කරා යන්න අවශ්‍ය නැහැ. නමුත් මේ ජාත්‍යන්තරය කරා අපිව තල්ලු කරලා තියෙන්නේ රජය විසින්මයි. ඒ නිසා රජය තමයි බාර ගන්න ඕනේ මේ වගකීම අපිව ජාත්‍යන්තරයට තල්ලු කිරීමේ වගකීම. දැන් සමහරුන්ගේ මතයක් තියෙනවා මේ අපි මේ පාස්කු ප්‍රහාරය පිළිබඳ සත්‍ය යුක්තිය සාධාරණත්වය ඉල්ලලා මහා කලබලයක් කරනවා කියලා. ඒ වගේ මහා හදිස්සියක් තියනවා කියලා මේකට. ඉවසන්නේ නැහැ කියලා. නමුත් එයාට අපි මතක් කරන්න කැමති මේක අවුරුදු 2කමාරක් තිස්සේ අපි කරන උත්සාහයක් මිසක් හදිස්සියක් නෙමෙයි. අපිට ඉවසන් බලන් ඉන්න පුළුවන්කම තියෙනවා. අපිට තේරෙනවා නම් රටටත් තේරෙනවා නම් නෑ මේකේ මේ පරීක්ෂණ මේ සොයා බැලීම් මේ නීතිය ක්‍රියාත්මක කිරීම සාධාරණව විවිධ භාවයෙන් හොඳට සිද්ධ වෙනවා කියලා අපිට තේරෙනවා නම් එතකොට ප්‍රශ්නයක් නෑ. නමුත් එහෙම වෙන්නේ නැති එකයි මෙතන තියෙන ප්‍රශ්න. අපිට හොඳටම තේරෙනවා රජය මේ රටේ ජනතාව මේ සම්බන්ධයෙන් රවට්ටන්නට උත්සාහ කළා කියන එක. මේ ප්‍රහාරයේ සත්‍ය එළිදරව් වීම වැළැක්වීමේ බොහෝ ක්‍රියාමාර්ග රජය ඉදා ඉඳන්ම අරගෙන තියෙනවා කියලා අපි දන්නවා. මේ ජනාධිපති කොමිෂන් සභාවේ වාර්තාව අවසන් වාර්තාව එළිදැක් වූ දවසේ සිට ඒ මොහොතේ සිටම අපි දකින්නේ රජය උත්සාහ කළේ මේක යට ගසන්නටමයි. ඒක බොහෝ දේවල් වලින් අපිට තේරලා තියෙනවා. එකක් තමයි මේ වාර්තාවේ නිර්දේශ තෝරා බේරාගෙන තවත් නිර්දේශ ඉදිරිපත් කරන්න මොනවද ක්‍රියාත්මක කරන්න ඕනේ මොනවද ක්‍රියාත්මක නොකරන්න ඕනේ කියලා තවත් නිර්දේශ ඉදිරිපත් කරන්න රජය පත් කළා කමිටුවක්. එකම පක්ෂයක නියෝජිතයන් සිටින අමාත්‍ය මණ්ඩලයේ ඇමතිවරුන් සිටින රජයේම ඇමතිවරුන් සිටින ඒක පාක්ෂික කමිටුවක් පත් කළා. එතකොට ඒ කමිටුවෙන් නිර්දේශ ඉදිරිපත් කළා කියලා කියනවා. නමුත් අපි ඒ නිර්දේශ එකක්වත් ඇහැට දැකලා නැහැ. ඒව අවංකව සිද්ධ වුණා නම් එහෙමනම් කමිටුවේ නිර්දේශ මොනවද කියලා රටට ඉදිරිපත් කරන්න තිබුණා. එහෙම අපි දැකලා නැහැ ඒ කමිටුවේ මොනවද නිර්දේශ කරලා තියෙන්නේ කියලා. මොන විදිහේ නිර්දේශද ඒ කමිටුව කරලා තියෙන්නේ කියලා. නමුත් එහෙම එකක් සිද්ධ වුණේ නැහැ. දැන් මේ වගේ කමිටුවක් පත් කරලා තමන්ට බේරන්න ඕන අයව බේරලා අනිත් අය විතරක් නීති ඉස්සරහා පිටට ගේන්න නම් නිර්දේශ ඉදිරිපත් කරලා තියෙන්නේ. එහෙම අපිට තේරෙන්නේ. එහෙමනම් එතකොට මේක සත්‍ය යට ගැසීමේ පළවෙනිම පියවර. මේ පාස්කු කොමිෂන් සභා ජනාධිපති කොමිෂන් සභා වාර්තාව හා සම්බන්ධය. දෙවැනි රැවටිල්ල තමයි ප්‍රයත්නයක් ගත්ත කොමිෂන් සභා වාර්තාව විනිවිද විදිහට සමාජගත කරන්නේ නැතුව ඇතැම් දේවල් සැඟවීමට දරු උත්සාහයක් අපි දැක්කා. ඒකෙන් මේ සම්පූර්ණ අවසන් වාර්තාවේ සමාජගත කළේ කාර්යනිර්වාහක හිමිපාණන්ට ලබා දුන්නේ පාර්ලිමේන්තුවට ලබා දුන්නේ එක වෙළුමක් පමණයි. තව වෙළුම් 22ක් නීතිපතිතුමාට පමණක් ලබා දීපු ඒවා තියෙනවා. අපි දන්නේ නැහැ මේකේ වෙළුම් හරියටම කීයක් තිබුණාද කියලා. තව වෙළුම් කාටවත් ලබා දුන්නේ නැති වෙළුම් තියනවාද කියලා අපි දන්නේ නැහැ. දැන් මේ සමාජයට ඉදිරිපත් අපි කියමු විශාල වශයෙන් රටේ ආරක්ෂාවට බලපාන කරුණු තියෙනවා නම් හරි ඒවා ඉදිරිපත් නොකර හිටියට කමක් නැහැ. නමුත් අපේ තියෙන ප්‍රශ්නය තමයි ඒ සඳහා පමණද මේ වෙළුම් සමහර ඒවා නීතිපතිවරයාට විතරක් දුන්නේ සමහර ඒවා ඉදිරිපත් නොකරම තියෙන්නේ. එතකොට එහෙම නැත්නම් සමහර කරුණු මේකේ යට ගසන්නද නැත්නම් එළියට නොදා තියාගන්නද ඒවා සමහර වෙළුම් ඉදිරිපත් නොකර තියාගෙන ඉන්නේ. සමහර දේවල්
ලැබුණු සාක්ෂියම ඉදිරිපත් නොකර ඉන්නේ. නමුත් ඒවයින් සමහර දේවල් පාර්ලිමේන්තු විවාදයේදී පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් විසින් පාර්ලිමේන්තු ඉදිරිපත් කළා. ප්‍රසිද්ධියේ ඉදිරිපත් කළා. ඒක හැන්සාඩ් වාර්තාවල ඒවා ප්‍රසිද්ධියේ සඳහන් වෙලා තියෙනවා. එතකොට ඒ අය කියපු දේ තමයි මේ Taman ප්‍රකාශ කරන දේවල් පාර්ලිමේන්තුවේදී මේ කියන දේවල් හැම දෙයක්ම වගේ කොමිෂන් සභාවේදී ඉදිරිපත් වෙච්ච දේවල්. නමුත් අවසාන වාර්තාවට ඇවිල්ලා නැති දේවල්. එතකොට එහෙමනම් ඒවා ගැන අනිවාර්යයෙන්ම පරීක්ෂණ කරන්නට ඕනේ. එතකොට එහෙම පරීක්ෂණයක් සිද්ධ වෙලා නැහැ. එතකොට මෙතන අපි දකින දේ තමයි ඒ තව පියවරක් මේක මේ සත්‍ය යටගසන්නට දරන කුමන්ත්‍රණයේ උත්සාහය. තුන්වෙනි එක තමයි දැන් මේ කරගෙන යන දේ ඒ තමයි ජාත්‍යන්තරයේ ඉස්සරහට ගිහිල්ලා මේ කරුණු සංගවල වැරදි දේවල් ඉදිරිපත් කරලා මුළු ජාත්‍යන්තරයමත් ඒ වගේම වතිකානයත් රවටන්නට උත්සාහ කිරීම. දැන් මේක තවත් පියවරක්, ප්‍රධාන පියවරක්. දැන් මට අහන්න තියෙන දේ තමයි දැන් මේ රටේ මිනිස්සුන්ට රජය දිගින් දිගටම කිව්වා මෙන්න මේවා තමයි අපි කරන්න යන්නේ පාස්කු ප්‍රහාරය හා සම්බන්ධයෙන්. මේ කට්ටියකට නඩු පවරලා තියෙනවා, තවත් කට්ටියකට නඩු පවරන්න ඉන්නවා. එහෙම කියලා කිව්වා. දැන් මේ ඇරෙන්න තව මොනවද තියෙන්නේ? ඒ අයට ගිහිලා ජාත්‍යන්තරයට කියන්නේ. අපිට මට තේරෙන්නේ නැහැ ජාත්‍යන්තරයට ගිහිල්ලා ඒ අයට වැඩිපුර දෙයක් කියන්න තියනවාද කියලා. එතකොට එහෙමනම් අපිට තේරෙන දේ තමයි මේ කියන්න යන්නේ අපිට කරන යටගැසීමම තමයි මේ ජාත්‍යන්තරයේ හමුවට ගිහිල්ලා වතිකානයට ගිහිල්ලත් මේ අය කරන්නට යන්නේ. ඒ නිසායි කාඩිනල් හිමිපාණන් කිව්වා වගේ අපි සභාවක් හැටියට මේ ක්‍රියාමාර්ගය අනිවාර්යයෙන්ම හෙලා දකිනවා. මේ විදිහට ජාත්‍යන්තරයත් රවට්ටලා මේ විදිහට අපේම බදු මුදල් පාවිච්චි කරලා ටිකට් එකක් අරගෙන ගිහිල්ලා ඊට පස්සේ අපේම බදු මුදල් වලින් හෝටල් වල නැවතිලා මේ කරන්න යන ප්‍රෝඩාව මේ කරන්න යන අකටයුත්ත අපි අනිවාර්යයෙන්ම හෙලා දකිනවා. දැන් රජය ඇත්තටම අවංක නම් මේ කාර්යයේදී ඇයි රජය ජනාධිපති කොමිෂන් සභාව විසින් කරලා තියෙන නිර්දේශ ක්‍රියාත්මක කරන්නේ නැත්තේ? ඒ ප්‍රශ්නයට ආණ්ඩුව උත්තර දෙන්නට ඕනේ. මේ කිසිම නිර්දේශයක් මේ පූජ්‍ය ජයසුන්දර සහ හේමසිරි ප්‍රනාන්දු සම්බන්ධයෙන් නැරෙන්න වෙන කිසිම නිර්දේශයක් ආණ්ඩුව මේ දක්වාම ක්‍රියාත්මක කරලා නැහැ. අපිට පේන්නේත් නැහැ ක්‍රියාත්මක කරන්න අඩු ගානේ පළවෙනි පියවරවත් අරගෙන තියෙනවා කියලා. දැන් අපිට තේරෙන්නේ නැහැ මෛත්‍රීපාල සිරිසේන හිටපු ජනාධිපතිතුමාට කරලා තියෙන නිර්දේශය, ඔහු වෙනුවෙන් කරලා තියෙන නිර්දේශය රජයේ ක්‍රියාත්මක කරනවද නැද්ද කියන එක පැහැදිලිව කියන්නට ඕන රටට. එතකොට ඒ ඇරෙන්නට නිලන්ත ජයවර්ධන කියන පොලිස් නිලධාරියා ඔහුට ප්‍රධාන චෝදනාවක් තියෙනවා. ඔහුට ආපු බුද්ධි තොරතුරු ගණනාව අවසාන මොහොතේ, ඒ කියන්නේ උදේ එදා 8:45 බෝම්බි විපුර්ණ උදේ 6කුත් ගානටත් ඔහුට ඇවිල්ලා තියෙනවා ටෙලිෆෝන් කෝල් එකක්. ඒකේ කියලා තියෙනවා හරියටම කවුද මේ බෝම්බ ප්‍රහාරය එල්ල කරන්න යන්නේ, කොහාටද බෝම්බ ප්‍රහාරය එල්ල කරන්නට යන්නේ කියන එක නිශ්චිත තොරතුරු සහිතව. එතකොට එහෙම කරුණු දැනගෙන මේ ප්‍රහාරය පිළිබඳ සම්පූර්ණ කරුණු දැනගෙන ඒ කරුණු යටගසා සිටීම නිසා තමයි මෙච්චර ජීවිත ගානක් විනාශ වුනේ. කතෝලික ජීවිත විතරක් නෙමෙයි, ක්‍රිස්තියානි ජීවිත විතරක් නෙමෙයි, ඒ අතරේ බෞද්ධයන් සිටිනවා, ඉස්ලාම් ආගමිකයන් සිටිනවා, ඒ වගේම මේ අතරේ දෙමළ සහ හින්දු අයත් තියෙන විදේශිකයනුත් ගණනාවක් ඉන්නවා. එතකොට මේ ඔක්කොම ජීවිත විනාශ වුණේ අද ඒ
වාස්කු ප්‍රහාරයෙන් මිය ගිය අයගේ ඥාතීන් පවුල්වල දරුවන් දුක් විඳින්නේ මේ ආපු බුද්ධි තොරතුරු සංගවාගෙන යට ගහගෙන හිටපු නිසා. එතකොට ඔහු අපරාධකාරයෙක් නෙමෙයිද? එතකොට එහෙමනම් ඔහු පිළිබඳව දීලා තියෙන නිර්දේශය කොමිෂන් සභා වාර්තාවේ දීලා තියෙන නිර්දේශය ක්‍රියාත්මක කරනවද නැද්ද කියන එක රජය හෝ නීතිපතිවරයා අනිවාර්යයෙන්ම රටට කියන්නට ඕනේ. අඩු ගානේ මොකක්ද මේ පිළිබඳව කරන්නට යන්නේ කියලා කියන්නට ඕන. අපි දකින්නේ නැහැ මූලිකවම මේ නිර්දේශ ක්‍රියාත්මක කරන්න ගන්න පළවෙනි පියවරවත් අරගෙන තියෙනවා කියලා. එතකොට ජනාධිපති කොමිෂන් සභා වාර්තාවේ නිර්දේශ ක්‍රියාත්මක කරන්නට රජය මැලි වෙනවා නම් එතකොට අපිට ප්‍රශ්නයක් තියෙනවා. එහෙම මැලි වෙන්නේ ඇයි කියලා. කාවද උන් ආරක්ෂා කරන්න යන්නේ? එතකොට එහෙම ආරක්ෂා කරන්න යනවා නම් එතකොට අපිට කියන්න තියෙන්නේ මේ සත්‍ය යට ගැසීමේ කුමන්ත්‍රණයක් මෙතන දියත් වෙනවාමයි කියලා. දැන් ඊළඟ දේ තමයි දැන් මේ පොලිස්පතිතුමාත් ඒ වගේම ඉන්න පොලිස්පතිතුමාත් හරිගුප්ත රෝහණදීර මහත්මයාත් මාධ්‍ය ඉදිරියට ඇවිල්ලා කරපු ප්‍රකාශ වලින් අපිට ඉතාමත්ම පැහැදිලිව පේනවා මේ යන ගමන මොකක්ද කියන එක. දැන් සමහර දේවල් අමූලික අසත්‍ය වුන් ප්‍රකාශ කරන්නේ. දැන් හරිගුප්ත රෝහණදීර මහත්මයා මාධ්‍ය සාකච්ඡාවකදී ප්‍රකාශ කරනවා හිටපු ජනාධිපතිවරයාට විරුද්ධව නඩුවක් දාන්න බෑ කියලා. මොකද ඌට මුක්තිය තියෙනවා කියලා. නෑ එහෙම එකක් නෑ. නීතිමය කල්පනා කරලා බලනකොට ඒ වගේම ඒ නීතිය පිළිබඳව දැනුගත් නීතිඥයන්ගෙන් අපි දැනගත්තු විදිහටත් එහෙම මුක්තියක් අපරාධයක් සම්බන්ධයෙන් හිටපු ජනාධිපතිවරයාට නැහැ. එහෙම නැයි එහෙම කියන්නේ. දැන් මේ ජනාධිපති ලේකම් කාර්යාලයේ නීතිය පිළිබඳ අධ්‍යක්ෂ ජෙනරාල්වරයා. ඒතර ඔහු ප්‍රකාශ කරන්නේ කාගේ මතයද? ඔහු කියන්නේ මොනවද? මේ කාගේ වමනාවද මේ ඔහු කරන්නේ කියන ප්‍රශ්නේ අපිට මතුවෙනවා. දැන් පොලිස්පතිතුමා කියනවා මේ වර්තමාන ජනාධිපතිතුමා පත් වුණාට පස්සේ තමයිලු ඔහුට කිව්වේ ඔහුට සම්පූර්ණ අධිකාරී බලය දුන්නේ මේ විමර්ශනය කරන්නට කියලා. දැන් එතකොට මේ පොලිස්පතිතුමා දැන් ඉන්න පොලිස්පතිතුමා තමයි පූජිත් ජයසුන්දර මහත්තයා පොලිස්පති තනතුර අත්හිටුවට පස්සේ ඔහුගේ තනතුරෙන් ඔහුව නිරපුවාට පස්සේ වඩ බැලපු පොලිස්පතිවරයා. එතකොට දැන් ඒ කාලය පුරා මොනවද කළේ ඔහු? ඒක ඔහුගේ වගකීමනේ. ජනාධිපතිතුමා කියන්න ඕනේ නැහැනේ ඔහුට මෙහෙම හරියට කරන්න කියලා. එහෙම හරියට කරන්න කියලා ජනාධිපතිවරයා කියන්න ඕනේ නා. එතකන් හරියට කරන්නේ නැත්තම් ඒ කියන්නේ මෙතන ප්‍රශ්නයක් තියෙනවනේ. ජනාධිපතිවරයා කියන්න ඕනද පොලිස්පතිවරයෙකුට තමන්ගේ රාජකාරිය හරියට ඉෂ්ට කරන්න කියලා. ඒක අපිට තේරුම් ගන්න බෑ. ඉතින් ඒ නිසා මේ වගේ ප්‍රකාශ මේ පොලිස්පතිවරයා සහ මේ හරිගුප්ත රෝණදීර මහත්මයා කරපු ප්‍රකාශ වලින් ඇත්තටම අපිට හිතෙන්නේ මේක රජය මේ යටගැසීමේ කුමන්ත්‍රණයේ තවත් පියවරවල් මේ සත්‍ය යට ගහලා මේක වහලා දාන්න උත්සාහ කිරීමේ කරන ප්‍රයත්නේ තවත් කරුණු කාරණා තමයි මේවා. පියවරවල් තමයි මේවා. ඉතින් අපි ඉල්ලා සිටින්නේ අපි මේ ඉල්ලන්නේ අසාධාරණ දෙයක්ද? අපි මහජනතාවගෙන් අහන්නේ අපි මේ ඉල්ලන දේ අසාධාරණද? ඒ කියන්නේ මහා සමූල ඝාතනයකට වගකිව යුතු පුද්ගලයන්ව සහ මේ සමූල ඝාතනය වෙන්න ඉඩ දීලා නිහඬව සිටි Tamanගේ වගකීම් පැහැර හැරිය මේක වළක්ව ගන්න පුළුවන්කම තියෙද්දි එසේ නොකළ පුද්ගලයන්ව නීතිය ඉදිරියට ගේන්නට කියලා
හරියට මේ පරීක්ෂණ පවත්වන්නට කියලා සත්‍ය එළිදරව් කරන්නට කියලා කරන ඉල්ලීම අසාධාරණද? අයුක්ති සහගතද? ඒකට හදිස්සියක් හෝ තියෙන්නට ඕන, හදිස්සියක් තියෙන්න ඕන නේකට. මේ මහා අපරාධය එළිදරව් කරගන්න හදිස්සියක් තියෙන්න ඕන. ඉතින් ඒක වැරදිද? මට නම් හිතෙන්නේ අපි එදා සිට අද දක්වාම අපි මේ කරන ඉල්ලීම සහ මේ කරන බලපෑම රජයට මේක අතිශය සාධාරණ බලපෑමක් සහ ඉල්ලීමක්. ඒ නිසා අපි මේ ප්‍රහාරයේ මේ සමූල ඝාතනයේ සත්‍ය හරියටම රටට එළිදරව් වෙන තුරු ඊට වගකිව යුත්තන් හැමෝමම නීතිය ඉදිරියට ගෙනල්ලා ඒ අය කරපු වැරදි, ඒ අයගේ ස්වභාවය මේ දේවල් එළිදරව් වන තුරු මේ සටන අපි නවත්වන්නේ නැහැ. මේක අපි දිගටම කරගෙන යනවා. මොන ජාත්‍යන්තරයට ගියා හෝ රජයේ ජාත්‍යන්තරයට ගියා හෝ මොන විදිය බලපෑම් කළා හෝ අපි මේ ප්‍රයත්නය නවත්වන්නේ නැහැ. ඉතින් ඒක තමයි අපිට කියන්න තියෙන දේ රටට. මේක අපි ජනතාවගෙන් ඉල්ලන්නේ මේ කරන ප්‍රෝඩාවට රැවටෙන්නට එපා කියලා. මේක අපි රට වෙනුවෙන් කරන දෙයක්, අපේ රටේ අනාගතය වෙනුවෙන් කරන දෙයක්. මේ ප්‍රහාරයේ සත්‍ය හරියටම එළිදරව් වෙච්ච දවසට අපේ රටේ තිබෙන මේ දූෂිත දේශපාලනයේ නියම මුහුණුවර එළියට එනවා. අන්න එතකොට ජනතාව තීරණය කරાવી මේ දේශපාලනය කොච්චර දූෂිතද, කොච්චර මිනිමරු දේශපාලනයක්ද මේකේ තියෙන්නේ කියලා. ඒ නිසා ඒ සත්‍ය අපි රටට එළිදරව් කර ගැනීම අපේ වගකීමක් සහ යුතුකමක් හැටියට අපි සලකනවා. මොවිස්තුතියි. මේකට අමතරව මම තවත් කාරණා දෙකක් තුනක් කියන්න ඕනේ. පළවෙනියෙන්ම මේ ජාත්‍යන්තරයට යෑම පිළිබඳව පුවත්පත්වල සහ මාධ්‍යයේ පළවෙච්ච ඒ දැන්වීම් දැක්කට පස්සේ අපේ ජනතාව බොහෝ දෙනෙක් අපිට කතා කරලා අපිට ඉල්ලීමක් කරා. මොකද්ද දැන් මෙතන වෙන්න යන්නේ? ඔබ වහන්සේලා මේකට සහයෝගය දෙනවද? ඔබ වහන්සේලා හරහාද මේ වතිකානයට යන වැඩපිළිවෙල ක්‍රියාත්මක කරන්නේ කියලා. එවැනි ප්‍රශ්නයක් ඉදිරියේ තමයි අපි තීරණය කළේ මේ සාකච්ඡාව, පුවත්පත් සාකච්ඡාව පවත්වලා කරුණු පහදලා දෙන්න. ඒ වගේම අපි ප්‍රකාශ කරන්නට අවශ්‍යයි මේ අපේ ගාමිණී පියතුමා කිව්වා වගේ අවුරුදු 73ක් රට නිදහස ලබා ගත්තට පස්සේ මේ රටේ ක්‍රමක්‍රමයෙන් ගොඩනැගුණු දූෂිත දේශපාලන ක්‍රමවේදය දැන් ඒක එක පුද්ගලයෙකුගේ අතට සියලුම බලතල ලබා දීම තුලින් ඒ දූෂිත ක්‍රමය ශක්තිමත් වෙලා තියෙනවා. ඒ දූෂිත ක්‍රමය ශක්තිමත් වීම තුළ අපිට මේ රටේ මේ ප්‍රශ්නයට සාධාරණ විසඳුමක් ලැබෙයිද කියලා අපිට සැකයක් මතුවෙලා තියෙනවා. ඉතින් අපි නිතරම මේ විවිධාකාරයේ විවිධ විරෝධතා පවත්වමින් ඉල්ලා හිටියේ අපිට සාධාරණ ඉෂ්ට කරන්න. මොකද මේක හරියට නිකන් අර ලිට්මස් ටෙස්ට් එකක් වගේ රටේ නීතිය පිළිබඳ ආධිපත්‍ය ක්‍රියාත්මක වෙනවද නැද්ද කියන එක පිළිබඳ ලිට්මස් පරීක්ෂණයක් වගේ වෙනවා මේ පාස්කු ප්‍රහාරය පිළිබඳ සත්‍යය එළිදරව් කර ගැනීමේ වැඩපිළිවෙල. අපි කාගෙන්වත් පරිගණ්ඩ අදහසකින් නෙමෙයි මේක කියන්නේ. මෙතන තියෙන්නේ යුක්තිය සහ සත්‍යය එළිදරව් කර ගැනීමේ ප්‍රයත්නයක්. කවුරු හරි වැරදි දෙයක් කරලා තියෙනවා නම් ඒ වැරද්දට මුහුණ දෙන්න ඕන. ඒක ජාතිය හෝ ආගම හෝ භාෂාව හෝ පදනම් කරගෙන කට්ටිය බේරන්න බෑ අපිට. ඒ වගේම
අපේ කතෝලික කෙනෙක් කාට හරි විරුද්ධව වැරදි වැඩක් කරුවොත් ඒ කතෝලික කෙනාට ඒ නීතියට අනුව දඬුවම දෙන්නට ඕනේ. එයා කතෝලික කියලා එයාව ආරක්ෂා කරන්න මම ඉදිරිපත් වෙන්නේ නැහැ. වැරද්දක් කරපු එක්කෙනෙකුට නීතියෙන් දඬුවම දෙන්නට ඕනේ. ඒ වගේම දේශපාලන පක්ෂයක නැත්තම් ආණ්ඩුව පැත්තේ ඉන්නවා කියලා එයාලව ආරක්ෂා කරන්නත් අපි කටයුතු කරන්න ඕනේ නැහැ. අපි අවංක නම් මේ රටේ නීතිය සර්වසාධාරණ විදියට ඉෂ්ට වෙනවා නම් තමන්ගේ පක්ෂයේ කෙනෙක් වුණත් වැරද්දක් කරලා තියෙනවා නම් ඒ වැරද්දට දඬුවම ලබා දීම සඳහා උසාවියට ඉදිරිපත් කිරීමට කටයුතු කළ යුතුයි. ඒකයි අපි අවංක දේශපාලන නායකයන්ගෙන් බලාපොරොත්තු වෙන්නේ. ඒ මිසක් තමන්ව ආරක්ෂා කරගන්න ජාත්‍යන්තරයට ගිහිල්ලා ජාත්‍යන්තරයේ උදව්ව ඉල්ලගෙන හැංගිලා යන්න බලන එක නෙමෙයි පිටකොන්ද තියෙන මිනිස්සු කරන්නේ. ඉතින් මෙතනදී මේ ජාත්‍යන්තරයට යෑම ඉතාමත්ම බාල බොළඳ වැඩක්. අපි නෙමෙයි මේක යන්න උත්සාහ කරන්නේ. රජය යන්න හදන්නේ. රජයට මේ ප්‍රශ්නේ විසඳගන්න පුළුවන්. මේ රටේම මේ පීඩාවට පත්වෙච්ච ජනතාව වෙනුවෙන් මේ යුක්තිය ඉෂ්ට කරන්න රජයට බලය තියෙනවා. 20 වෙනි සංශෝධනයේ ජනාධිපතිතුමාට ඒ බලය ලබා දීලා තියෙනවා. එහෙමනම් ඇයි අවංකව මේකේ සත්‍ය සොයන්නට රජයට කටයුතු කරන්න බැරි? ජාත්‍යන්තරයේ උදව් ඕනද ඒක හොයාගන්න? මේ රටේ නීති රීති නැද්ද ඒක හොයන්න අපට උදව් වෙන්න? ඒ නිසා මෙතන අපිට අවශ්‍ය වෙනවා අනිවාර්යයෙන්ම අවංක උත්සාහයක්. මේ පාස්කු ප්‍රහාරය පිටිපස්සේ තියෙන කුමන්ත්‍රණය මොකක්ද කියලා. මොකද දප්පුල දෙලිවේරා නීතිපතිතුමා පැහැදිලිවම කිව්වා නිවුස් ෆස්ට් නියෝජිතයෙකුට මේක ග්‍රෑන්ඩ් කොන්ස්පිරසි විශාල කුමන්ත්‍රණයක් කියලා. මේ කුමන්ත්‍රණය අපි දැනගන්න ඕනේ. මේ රටේ ඉතිහාසය තුළ විවිධ කුමන්ත්‍රණ සිදු වුණ එක ඇත්තයි. නමුත් මේ කුමන්ත්‍රණයත් අපි දැනගන්නට ඕනේ මොකද්ද මේක පිටිපස්සේ තියෙන්නේ කියලා. ඒක හොයන්නට ඕනේ රජය. රජයේ ආයතන. ඒකට පක්ෂග්‍රාහීව කටයුතු කිරීම. එක්කෙනෙකුව තමන්ගේ පක්ෂයේ නැත්නම් තමන්ගේ සභාග රජයේ ඉන්න නිසා එක්කෙනෙකුව ආරක්ෂා කරන්න ඔක්කොම නීතිය වෙනස් කරන්න දෙන්න බෑනේ. එහෙමනම් නීතිය එක්කෙනෙකුට එකක් තවත් කෙනෙකුට තව එකක්ද? ජනාධිපතිතුමා බලයට එනකොට වේදිකාව උඩ මොර දුන්නේ මොනවද? එක රටක් එක නීතියක් කියලා. දැන් අපිට පේනවා එක රටක් ඕගොල්ලන්ට එක නීතියක් අපිට තව නීතියක් කියලා. අපිට පේනවා. ඒ නිසා අපිට මේක පිළිගන්න බෑ. ජාත්‍යන්තරයට ගිහිල්ලා ඒක ASCII හැංගෙන්න උත්සාහ කරන එක බොහොම ලද බොළඳ වැඩක්. ඒ නිසා අපි අගමැතිතුමාටත් විදේශ ඇමතිතුමාටත් කියනවා කරුණා කරලා ඔය බාල්දු වෙන වැඩේ කරන්න යන්න එපා. ඒක ඕගොල්ලන්ගේම ඔළුවට ආපහු වදින්න ඉඩ තියෙනවා. ඒ නිසා මේ වැඩේ සම්පූර්ණයෙන්ම අපි හෙලා දකිමු. අපි නෙමෙයි ජාත්‍යන්තරයට ගියේ, ඔබයි ගියේ. අන්න ඒක මතක තියාගන්න. හොඳයි දැන් අපි ඉංග්‍රීසියෙන් මේක පොඩ්ඩක් විස්තර කරන්න මම බලනවා. Our attention has been drawn to this news report that appeared today in the Daily Mirror newspaper, headed by Premier to brief Vatican on progress of action taken. Easter Sunday attacks. We are giving this press conference in the midst of a difficult situation in this country. But when we are faced with such a situation where the government wants to go to the international community to solve problems, we have no other option but to ourselves condemn this move. It is sad that we have to speak about this during a press conference in the midst of this serious trouble we are having in this country. Today we are organizing in the Catholic Church 24-hour prayer program to ask the Lord to bless us and help this country to tide over this problem. Not only this country but the whole of humanity over this problem of COVID. But all the same, since this is a
secret plan that is being hatched by the government to try to undermine truth and try to get international sympathy for their inaction, for they are trying to hide the facts, for they are trying to manipulate the entire events surrounding the Easter attacks, that we are forced to give this press conference today. We condemn unequivocally this attempt of the government to try to go to the international community and try to fool them with their sweet talk, and then also to go to see His Holiness the Pope and try to mislead him, and to use taxpayers' money to go and have a trip, enjoy holidays in hotels, and then go and do this silly thing, which we don't accept. We are making this request after 2.5 years of patience. All kinds of efforts were made by us, calling from the government, this government, to give us justice, give us a transparent investigation, an independent investigation, impartial investigation, not motivated by politics or political exigencies and necessities. But we have failed in this because the government has been pushing us from pillar to post, not revealing or not interested in finding out who is really responsible for this, because the former Attorney General, Mr. Dappula Dilivera, he made a statement to a News First journalist called Sulfik Farsan that this was a grand conspiracy. Actually, this kind of project is a grand conspiracy because a ragtag band of 7 or 8 suicide bombers cannot do such a thing. They needed brainwashing over a long time. They needed the technology to find and make the bombs. They needed the conviction to commit suicide. All of these require time, and all of these require support. So there is somebody who is behind all this. We want to know who that is. That is our right. And therefore, without giving proper attention to this and without investigating it carefully, to go and try to fool the international community in Italy or in the Vatican and try to appear that everything is fine is not the answer to our request. And I must tell you that because of that, we will not stop our activities. We are going ahead with our plans to find justice for our people. 269 people were murdered in cold blood. Their body parts were hanging on the rafters of the roof of the church. Blood was splattered everywhere. Families were completely broken. Some people are still on wheelchairs and on beds, permanently disabled. This was a terrible disaster. 47 foreigners were killed from 14 countries. I want to ask the international community to please defend your citizens who died here. The 14 countries, including United States, United Kingdom and Australia, Saudi Arabia, China, those people who were killed, those governments must rise up to this and call upon our government to do a transparent investigation and an independent investigation. That is a right of those people who died in the hotels. They came to have a time in the hotels and have a touristic visit to this country and not expecting to be blasted to pieces. So the foreign governments must also apply pressure on our Sri Lankan government to do a thorough investigation of this murder and not try to defend the Sri Lankan government in its nefarious plan. Therefore, I call upon
all concerned, and I say that we are very sad about this approach to try and go and fool the international community, and the Prime Minister and the Foreign Minister doing that is a serious lack of maturity in deciding on what is to be done. I thank you, and I wish to ask you now, if you have any questions, any clarifications, please do that. මාධ්‍ය සහෘදයනි සමහරලාට කෙනෙකුට ප්‍රශ්නයක් වෙන්න පුළුවන් සුමානෙන් සුමානට අප අවුරුදු දෙක කාලෙක ඉඳලා මෙහෙම කතා කරන්නේ ඇයි කියලා. විශේෂයෙන්ම කියන්න කැමතියි ලංකාවේ ඉතිහාසය පුරා විවිධ භයානක මාරාන්තික සිද්ධීන් කාලයාගේ වැලිතලාවෙන් වහලා දාලා තියෙනවා. කාඩිනල් හිම්පානන් දිගින් හිටටම කියා සිටින එක දෙයක් තියෙනවා. මේක කාපට් එක යට දාලා හංගන්න දෙන්නේ නැහැ කියන එක. ඒකට ප්‍රධාන හේතුව මේ මරණ කෙලින්ම සම්බන්ධයි රටේ තියෙන ජාතික ආරක්ෂාවට. අනාගතය ගැන හිතලයි මේ සියලු දේවල් සංවිධානය වෙන්නේ. ඊළඟ කාරණය තමයි අපි මේ විසඳන්න යන්නේ ආදර කතාවක් නෙමෙයි. ආදර කතාවක් නම් කාලයාගේ එක ඒක අමතක වෙලා යාවි. නමුත් මේක මහා මරණ සමූහයක මහා විශාල ප්‍රශ්නයක්. ඒක නිසා ඔබ හැම කෙනෙක්ම සහයෝගය දෙන්න ඕන. අපේ කාන්හිම්පානන් ශ්‍රීලගාමිණී පියතුමා සඳහන් කරා වගේ මේකේ සත්‍ය නිවැරදිව හොයන්න මාර්ගය ආරම්භ කරලා තියෙන ඒ රෙකමෙන්ඩේෂන්ස් ඒ තින නිර්දේශ ක්‍රියාත්මක කරලා හරියට ඒක බෙදාගෙන එක එක්කෙනා තෝරන්න නැතුව මේක කරපු ගමන් සමස්ත කතාව ඉස්සරහට එනවා කියන එක තමයි මට ඔබට විශේෂයෙන් සඳහන් කරන්න තියෙන්නේ. ප්‍රශ්න තියෙනවා නම් අපි ඒවට මුහුණ දෙන්න සූදානම්. Who? Nothing has moved in terms of investigation. So what exactly do you want at this stage? But it may be heard that you want these perpetrators of justice. There is a... Do you have anything sort of new that you can share with us to suggest that there is this crime conspiracy or anything of that sort? Our letter to the President dated 12th July outlined several pieces of information which emerged or are emerging in the report of the Presidential Commission with the recommendation that they be investigated. Those aspects must be investigated. Otherwise, the complete picture is not going to emerge. Then, in the Parliament, when this was debated, several of the MPs made allusions to certain incidents and certain matters which are connected to this Easter Sunday attack, but which have not been properly investigated. Those aspects must be investigated. Then, the role of the former president and the role of Mr. Nilantha Jayawardena, these people and their dealings with their attempts to either not to conduct the inquiries that time in a transparent fashion and not to arrest the people about whom there were indications were not carried out properly. Those obligations were not carried out. Those must be investigated. The fact that the Army Directorate of Military Intelligence had some links with these people, with this Saran Hashim's group. We have asked the President to investigate that. But those aspects have not been investigated.
Therefore, we feel that this is a tailor-made kind of investigation just to put a blame on somebody and then finish it off. Whereas the bigger possibility that emerges from various factors like that there was a bigger conspiracy, is not investigated. And the responsible people not brought before the legal authority. If that doesn't happen, however much you go and tell the international community, that's not going to be complete. But why do you think the government is trying to protect anyone? This government will be the opposite. Because there are indications in the Presidential Commission report that some people willfully prevented this incident, prevented it from coming out, and willfully did not do their duty to prevent this from happening. That is very clear. Yeah, but why would this government try to protect them? How? This government is trying to protect them because it is their interests that also, because you see, Mr. Maitripala Sirisena is very much part of this government. This government doesn't want to prosecute Mr. Maitripala Sirisena for its own interests. That is what we can say. That is what appears in the surface also, very clearly. Why is the government trying to protect some people? Is the government part of the conspiracy? We have to deduce from that fact that the government is part of the conspiracy also. That they are trying to protect some people and not letting the conspiracy come out. මේ කුමන්ත්‍රණය එළියට එන්න දෙන්නේ නැහැ. ඒ කුමන්ත්‍රණය යට කිරීම සඳහා සමහර පුද්ගලයන්ව ආරක්ෂා කරන ආණ්ඩුව. එහෙමනම් ආණ්ඩුවත් මේ කුමන්ත්‍රණයේ කොටස්කරුවෙක්ද? අපිට අවංකවම අහන්න වෙනවා. ඇයි ආණ්ඩුව බය මේ අයවට විරුද්ධව ක්‍රියාත්මක වන්න? හරි දැන් මෙහෙම කරන්නකෝ දැන් මොනවා හරි වැඩකට පොලිසියේ නිලධාරීන් දැන් පොලිසියේ නිලධාරීන් කී දෙනෙක්ට විරුද්ධව දඬුවම් දුන්නද